සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් යාළුවනේ ගොඩක් දවසකට පස්සේ රේසින් ටිප් එකක් දෙන්න කියලා හිතුවා. ඉතින් ඔයාලා දන්නවා අපි මෙතෙන්දී හෝස් රේසින් වලට බෙට් කරද්දී අපි වින් කියන ඔප්ෂන් එකටම බෙට් කරනවා කියලා දෙයක් නෑ. අපි ගොඩක්ම කරන්නේ ටොප් 2 වගේම ටොප් 3 කියන ඔප්ෂන් තෝරාගෙන බෙට් කරන එක. ඉතින් මේ ඔප්ෂන් තෝරන එකේ ගැටලු තියෙන අයටත් ඒ වගේම 1xBet account එකක් නැති කෙනෙක් account එකක් හදාන්න විදිය ගැනත් දැනගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න අපි ඉවර කරපු වීඩියෝස් වල ලින්ක්ස් දාලා තියෙනවා. අපි බලමු එහෙනම් මොනවද මේ අරන් දෙන රේසින් ටිප් එක කියලා. අපි අරගෙන තියෙන්නේ ඇත්තටම අයර කෝස් එකෙන්. අයර් කෝස් එකේ හතරවෙනි රේස් එකේ නම්බර 1 තෝරාගෙන තියෙන්නේ අපේ රේසින් ටිප් එක විදියට. ඉතින් මේ තරඟේ හරියටම ගොඩක් දුරටම 6:15ට වගේ පටන් ගන්නයි කියලා හිතෙනවා. පරලොන් 16 යාර 110ක් තියෙනවා. තරඟකරුවෝ 7 දෙනා ඉන්නේ. ඉතින් මේකේ අපි ටොප් 3 කියන ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ. ටොප් 3 වල අපිට ගොඩක් දුරටම 2.0කට වගේ ගන්න පුළුවන් කියලා හිතෙනවා. මේ රාත්‍රී ඔප්ෂන් එක බලද්දි. කලින් බෙට් කරන එක ගොඩක් හොඳයි. ගොඩක් දුරට තව තරඟකරුවෙක් කෙනෙක් දෙන්නෙක් නොට් වෙන්නත් පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අපි රේසින් ටිප් එක අරගෙන තියෙන්නේ. එහෙනම් ඔක්කොටම ජය වේවා. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙමු.